ළමයි කොහොමද ඉතින් හැමදාම කඩෙන් බිස්කට් කන්න බෑනේ. ඒ නිසා ඔන්න YouTube එකේ TikTok එකේ බිස්කට් වීඩියෝ දැකලා මට හිතුණා මාත් try කරන්න ඕනි කියලා. ඉතින් ඇත්තටම හිතුවට වඩා හොඳට වැඩේ සාර්ථක වුණා. ඒ නිසාම ඔයාලා try කරලා බලන්න. මොකද ඉස්සරහට එන්නේ අවුරුදු කාලේ නිසා ගොඩක්ම ලේසි වෙයි ඔයාලට එන අමුත්තන්ට සංග්‍රහ කරන්න. ඉතින් බිස්කට් වලට ඕනි ඉන්ග්‍රීඩියන්ට්ස් ඔක්කොම මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. අනිවාර්යයෙන්ම ඒක බලන්න. ඒක නෙමෙයි ළමයි. ඇත්තටම මේ බිස්කට් හදනකොට මට හිතුණ දෙයක් තමයි මට මේ වැඩේ කරන්න බැරි වෙයි කියලා. මොකද බිස්කට් කාලා තියෙනවා ඇරෙන්න ඒවා හදන්න try කරලා මම කවදාවත්ම තිබුණ නැහැ. කොහොම හරි බෑ කියලා ඉඳලම ලස්සනට වැඩේ කරා. ඒ නිසා හැම වැඩේම බෑ කියලා අතාරින්න එපා. හිතුවට වඩා ඔයාට හොඳට ඒ වැඩේ කරන්න පුළුවන් වෙයි. ඒ නිසා අනිවාර්යයෙන්ම උත්සාහ කරලා බලන්න. මතක තියාගන්න ළමයි ඔයා බිස්කට් එක තුනී කරනකොට හරිම ඉවසීමෙන් හිමීට හොඳට මේ පිටිමෝලිය තුනී කරන්න ඕනි. එතකොට තමයි ඔයා ආස කරන ඒ ක්‍රිස්පි ගතිය හොඳට තියෙන්නේ. කෑමක් හදනකොට ඇත්තටම ඉවසීම කියන දේ හරිම වැදගත්. මොකද ඉවසීම හොඳට තියෙනවා නම් ඔයා හදන ඕනිම කෑමක් අනිවාර්යයෙන්ම ඔයා හිතනවටත් වඩා හොඳට හදන්න පුළුවන්. ඉතින් ඔය වගේ හොඳට තුනී කරගත්ත ඔය පිටි මික්ස් එක පිටි මෝලිය ඔයා කැමති විදිහට කැමති හැඩයකට බිස්කට් කපා ගන්න පුළුවන්. ඒ අතර ඔයාගේ oven එකත් preheat වෙන්න දාන්න. ඉතින් oven එකට preheat වෙන time එක වෙනස් වෙන නිසා මම මෙතන ඒක mention කරන්න යන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මගේ බිස්කට් ටික ඔන්න oven එකට දාන්න දැන් ready. මම මේ ටික සෙල්සියස් අංශක 120 උෂ්ණත්වයට විනාඩි 20ක් තමයි බේක් කරේ. ඉතින් ඔන්න ඔයාගේ oven එකේ මේ time වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම චුට්ටක් ඒ time එක බලන්න. ඉතින් ඔන්න ඔයාලත් හදන්න හරිම රසයි. Thank you very much මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලුවට. ඒ වගේම මාව Instagram, Facebook වගේම TikTok follow කරන්න අමතක කරන්න එපා. මං ගිහින් එන්නම්. මං මෙනු